මේ නඩුවේදී ගලබඩත්තේ ඥානසාර හාමුදුරුව එදා අධිකරණයට ඇවිල්ලා මේ සන්ධ්‍යා එක්නැලිගොඩ කියන තැනැත්තියට මරණීය තර්ජනය කරාය කියලා තමයි අද සමහර පුවත්පත්වල ප්‍රධාන සිරස්තලයේ බවට පත් වෙලා තියෙන්නේ. ඉතා වගකීමෙන් කියනවා ඒ සන්ධ්‍යා එක්නැලිගොඩ මහත්මියට ඒ වචනිය ප්‍රකාශ කරන තැන මම හිටියා. කිසිසේත්ම ඥානසාර හාමුදුරුව මරණීය තර්ජනයක් කළේ නැහැ. බෞද්ධ භික්ෂුන් වහන්සේ නමක් හැටියට බෞද්ධ කාන්තාවකට හෝ වේවා බෞද්ධ පිරිමියෙකුට හෝ වේවා භික්ෂුවකට අහිතියක් තිබෙනවා යම් කෙනෙක් වරදක් කරනවා නම් ඒ වරද නිවැරදි කරන්න. ඒකට තැනක් නොතනක් නැහැ. මේ අවාසනාවන්ත ලෙස ඒ බෞද්ධ භික්ෂුවට තිබෙන අහිතිය තමයි මේ උදුරගන්නේ. සමහර දේශපාලන නායකයන්ට සමහර විරුද්ධවාදීන්ට ලොකු ප්‍රශ්නයක් වෙලා දෙනවා. දැන් හාමුදුරුවෝ ඇඳලා ඉන්නේ ජම්පරේද හාමුදුරුවෝ ඇඳලා තියෙන්නේ සිවුරද කියලා දැන් හොයන්න පටන් අරන් තියෙනවා. මතක තියාගන්න ගලබඩත්තේ ඥානසාර හාමුදුරුවෝ මේ වැඩ කටයුතු කරේ මේ රටේ රණවිරුව ගැන කතා කරේ, මේ රටේ ජාතිය ගැන කතා කරේ, මේ සම්බුද්ධ ශාසනය ගැන කතා කරේ, මේ පුරාවස්තු ගැන, මේ බෞද්ධ උරුමය ගැන කතා කරේ, මේ ශිෂ්ටාචාරය ගැන කතා කරේ. මේ ජම්පරේ අඳින්න බය නෙමෙයි, උන්වහන්සේ ඒ කටයුතු කරේ ජීවිත පරිත්‍යාගයෙන්. ජීවිතේ උනත් දෙන්න බලාගෙන. ඒක නිසා උන්වහන්සේට ජම්පරේද උන්වහන්සේට සිවුරද කියලා අදාළ නැහැ. ඒක නිසා උන්වහන්සේ අපිට සිංහේ ඉදිරි කිදින කීපය ඇතුළත අපි ඔතනින් මුදා ගන්නවා. අපි ඉහළ අධිකරණවලට මේ වලට අපි ඉදිරිපත් කරලා තිබෙනවා. මේ වෙනකොට අපි නීති විශාරදයන්ගෙන් උපදෙස් ලැබමින් ඉන්නෝ. ඥානසාර හාමුදුරුව අපවත් වුණාට පස්සේ කහකොඩියක් දානවා වෙනුවට දැන් උන්වහන්සේ හිරගත කරලා තිබෙනවා දාපියව කළුකොඩි. මේ රටේ භික්ෂුවටයි මේ අත තියලා තිබෙන්නේ. ආණ්ඩුවට කියනවා අපි මෛත්‍රීපාල සිරිසේන මහත්තයට අපි කියනවා, රනිල් වික්‍රමසිංහ මහත්තයා ප්‍රමුඛ මේ යහපාලන ආණ්ඩුවට අපි කියනවා මතක තියාගන්න ගියවර භික්ෂුවට අත තියලා මේ යහපාලන ආණ්ඩුව හොඳට මැනගත්තා. තව ඉස්සරහට තව මාස දෙක තුන මාස හතරක් පහක් යනකොට තවත් මැතිවරණ එනවා. ඒ මැතිවරණ එනකොට මේ රටේ සිංහල බෞද්ධ ජනතාව ඔබලාට රෙදි ගැලවෙන්න හොඳ උත්තරක් දෙවි. ඒක නිසා මේ සූදානම් වෙයලා බලා මේ විදිහට නම් භික්ෂුවට සලකන්නේ, මේ විදිහට නම් බලා මේ රටේ මහ සංඝරත්නයට සලකන්නේ, බලාට අවශ්‍ය කරන පිළිතුර මේ රටේ බෞද්ධ ජනතාව ඉදිරියේදී ලබා දෙයි කියන කාරණාව මම මතක් කරන්න ඕන.